සුබ දවසක් වේවා මගේ ආදරණීය යාළුවනේ. ඉතින් ඔන්න රොනායා ප්ලාන්ට් නර්සරි වෙතින් ඔයාලට ලස්සනම වීඩියෝ එකක් අරගෙන ආවේ වගේම ඔයාලට ඉතාමත් වැදගත් සහ ඔයාලගේ පැළ ටික ලස්සනට නිරෝගීව හදාගන්න පුංචි රහසක් කියලා යන්න තමයි ආවේ. ඒ අතරතුර චූටි පැකේජ් එකක් දෙන්නත් බලාපොරොත්තු වෙනවා. ඉතින් මෙන්න මේ වගේ ලස්සනම ලස්සන ඇන්තූරියම් යායක් ඔයාගේ කරගන්න ආසයි නම් පැළ කට් කරලා ඒ පැළ ඔයාට කොටසක් වෙන් කරගෙන හදාගන්න. ඉතින් මේ තියෙන්නේ මං අද රීපොට් කරන්න යන මගේ පැළ. ඉතින් ඔයාලට පේනවනේ ලස්සනම ලස්සන කිරි මුල් සුදුම සුදු පාටින් ඇවිල්ලා පඳුරු ගහලා හරිම ලස්සනට තියෙනවා. ඉතින් ඔයාලත් ආසයිද මේ වගේ ලස්සන මුල් අද්දගන්නේ කොහොමද කියලා දැනගන්න? කොච්චර පොල් වැලි වල කහට යැව්වත් අනේ මගේ මුල් ටික කුණු වෙනවා කියන මගේ ආදරණීය යාළුවෝ ඉන්නවා. ඉතින් මටත් ඔය ප්‍රශ්නේ මීට කලින් තිබ්බා. ඉතින් බලන්නකෝ දැක්කහම ආස හිතෙනවා මෙයාලව. මාරම ලස්සනයි. හොඳට මුල් ටික තියෙනවා. ඉතින් මෙහෙම පැළ හදාගන්නේ කොහොමද? මම කලින් හදපු පැළ මගෙත් මැරුණා, මුල් කුණු වුණා. ඉතින් මම මේකට හිතාගත්තා කොහොම හරි විසඳුමක් හොයාගන්න ඕනි. අපි කට්ටියගෙන් අහනකොට කියනවා පොල් වෙලි වල කහට තියෙන්න ඇති. ඒ වගේ ප්‍රශ්න කියනවා. ඉතින් මම හිතුවා මේක කොහොම හරි ක්‍රමයක් හොයාගන්න ඕන කියලා. ඉතින් මම කොකෝ ප්ලස් එකේ කෑලි චිප්ස් කෑලි තියෙන පැකට් එකක් තමයි ඉස්සරෝම ගත්තේ. ඉතින් ඔන්න ඒක අරගෙන බොරළු පැකට් එකකුත් අරගෙන මම දෙකම අපි මීඩියා එක හදාගන්න විදිහටම කලවම් කරලා පැළ කීපයක් හදලා බැලුවා කියන්න වචන නෑ. ඒ තරම්ම සුපිරියටම මුල් අද්දලා ලස්සනට පැළ හැදෙනවා. ඉතින් ඊට පස්සේ හැමදාම අපිට කොකෝ ප්ලස් පැකට් වල හදන්න බෑ. ඒවට යන වියදම වැඩියි. ඉතින් එතකොට අපිට අලෙවි කරන පැළේ ඔයාලට ටිකක් වැඩියෙන් ගාණ වැඩි වෙනවා. ඉතින් ඒ නිසා මම කල්පනා කරා ඒකට අපි ගෙදර කහට යවන පොල් එලි වලින් හොඳට කහට යවලා ඉවර වෙලා දවස් 3-4ක් එක දිගට අවුවට දාලා ඒ පොල් එලි කෑලි මේකට එකතු කරලා තමා මං දැන් මීඩියා එක හදාගන්නේ. ඉතින් ඔයාලත් ඔයාලගේ පැළ ආසාවෙන් ලස්සනට හදන නිසා පුංචි හරි කොකෝ ප්ලස් චිප්ස් පැකට් එකක් අරගෙන ඔයාගේ වගා මාධ්‍යයට එකතු කරලා බලන්න ඔයාට වෙනස දැනගන්න පුළුවන්. ඉතින් ලොකු වියදමක් කරන්න අමාරු අයට ඒකේ තියෙනවා චූටි පැකට් ඒවා ගන්නත් පුළුවන්. ඉතින් අරගෙන මේ වගේ ලස්සනම ලස්සන මල් යායක් ඔයාගේ කරගන්න පොඩි ප්‍රමාණයක් හරි දාලා ඔයාගේ පැළේ හදන්න ඉතාම නිරෝගීව හැදෙනවා. ඔන්න ඉතින් මෙතන තියෙන කූඩෙන් ඔයාට මල් ගස් පහක් දෙන්න පුළුවන් එක පැළයක් රුපියල් 750 ගානේ. අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් 074 28 78 970 මැසේජ් එකක් දාන්න.